කියන්නේ ඔබට පේනවා මේ කඳුකරේ වගා ගන්න කුඹුරු හෙල්මන් ක්‍රමයට වගා ගන්න මේ පහසුව සඳහා. අතරම ඒ කියන්නේ පරිණකින්න පුළුවන් කියන්නේ. ඒතර කට්ට කාලා ආපු හින්දා ලස්සන වැඩි ඉවර කරුනේ. ගමන දැන් මේ අපි ලේසි පාරක් කියලා අපි යන පාරට වැටෙන පාරක් තියෙන. ඒක පොඩ්ඩක් අහගෙන ටච් ගියා. ඊට පස්සේ පාර සෙට් කරලා ගමන අමාරු නෑ. හරිද? ගමන අමාරු නෑ. ඉතේ අයියේ අර කාට හරි බර වගේ දෙන්නොත් මාරු කර යන අපි මාරු කරන කොහොම හරි කළා. එතකොට මේ ගමන අවුලම්ම නෑ. මෙන්න මාරික ඔව් අපි දැන් මේ අත්‍තරම කළුගල ගැරන්ඩි එල්ල ආසන්නයට අපි දැන් ළඟාවී සිටින්නේ. ඔබල වෙනදී අපි යන්න දෙන්නේ කොල්ලොටි යනවා. ඉතාමත් ගැප් එකක් තියලා යනවා. ගැප් එක වැඩි. ඉතාමත් අපි තමයි පිටිපස්සේ රල් ඒ කියන්නේ ටීම් එක පිටිපස්සෙන් එන්නේ. අපි තමයි ට්‍රේල් එකේ. අපි තමයි ට්‍රේල් එකේ ඉන්නේ. ගඩි කට්ටිය අමාරු කට්ටිය තල්ලු කරගෙන හෙලෝ ඔගී කිය ඔබට ඉන්නේ ගැරන්ඩි එල්ලේ එක ජලා ජලා යන පොට්ටේ ස්ථානේ උඩල්ලන්නේ එහා එල්ලනවා. මේ වෙලාවේ බලවත් දකුණු දිහේ එහා එල්ලනවා උඩල්ලන්නේ වඩු මේ ඔය බේනදී දුමියා තමයි යන්නේ යම අතෙන් කට්ටු කරා කට්ටු දාන්න වීඩියෝ කොහොම දුෂ්කර ගමනක් මැදට කියන්නත් බෑ. කාලක් වගේ තමයි ඇවිල්ලා ඉන්නේ. ඔබට පේනවා ඇති මෙතන ගල් කියන්නේ පාරවතයක් අපිට පේනවද? දුමි හයියෙන් වලින් ඔව් ඇත්තටම දැන් අපි ඇවිල්ලා ඉන්නේ ගැරන්ඩි එල්ලේ මැද හරියට වෙන්න. අපි ගැරන්ඩි එල්ල පාමුලින් තමයි පටන් ගත්තේ. දැන් අපි බොහොම දුෂ්කර මාර්ගයක් ඔස්සේ කූඩැල්ලන්ගේ ප්‍රහාර මැද්දේ අපේ සෙට් එක දැන් ගැරන්ඩි එල්ල පේනවාට ඇවිල්ලා ඉන්නවා. අර පේන්නේ ගැරන්ඩි එල්ල. දැන් අපේ කට්ටිය පොඩි රෙස්ට් එකක් ගන්නවා මෙතෙන්ටලා. අපි හරියටම ඉන්නේ මැද හරිය වගේ ගැරන්ඩි එල්ලේ. දැන් අපි පොඩි රෙස්ට් එකකින් පස්සේ ආයේ පටන් ගන්නවා. කො අපේ සුසන්ත අයියා. සුසන්ත අයියා මයික්‍රොෆෝනේ බාර ගන්න සුසන්ත අයියා. ඔබට මේ පේනවා ඇති ශ්‍රී ලංකාවේ අති සුන්දර කඳු ගැට පන්තිය වන ගැරන්ඩි ගල කඳු පන්තිය. මෙය මල්යන්තයේ පුරාවෘත්තයට ඉතිහාසයක් ඇති ඉසින් දැස්ස ගල පදනම් වෙලා තමයි තියෙන්නේ. මම හිතන්නේ මිහිඳු මහ රහතන් වහන්සේ මේ අවස්ථාවේ කඳු ගැට පෙළ මුලින්ම දැන් පුරාදී තිබ්බට මේ මිහිඳු කලාවට මුහුණු ආවකලේ ඉස්සෙල්ලා ආවකල ඔව් අර පේන පාරේ ඉඳන් තමයි අපි ආවේ. අර ගල්පොත් අපි පේනවද? අපි නැගලා තියෙන උඩ මේ තාම මේ ගමනේ පොඩි අඩක් විතරයි. තව ඉස්සරහට තියෙනවා. ඉස්සරහට තව යන්න තියෙනවා. අපි බලමු. අපි ඉක්මනින් ආව වීඩියෝ එකකින් එන්න. ඕන්. නිය. අයි.
ඔබට පේනවා ඇති දැන් අපි මෙච්චර දුර ප්‍රමාණයක් ගෙවාගෙන මේ ගමන ආවා. මේක මාර දුෂ්කර ගමනක්. ඔයාලට දැන් බලන්න මේ දියැල්ල බලන්න. මේක ඇවිල්ලා ගැරන්ඩි ඇල්ලේ දෙවෙනි පොට් එක. තව උඩ පොට් එකක් තියෙනවා. ඒකට තව උඩ නගින්න ඕනේ. අර පේනවාද ඔයගලන්ට ලනු දාලා අපි චාමරලා යාසේ කොල්ල සෙට් එක පොළොටි උඩ ලද්දනවා. කට්ටිය ඒක තමයි මගේ පොට් එක පොඩ්ඩක්. ඉතින් ඒ දුෂ්කර ගමනක් කිවාගෙන තමයි උඩ පොට් එකට යන්න ඕනේ. මේ ගමනේදී මාර අවදානම් ගමනක්. මේ ගමනේ අවදානම ගන්න බැරි නම් ඕගොල්ලෝ මේ ගමන එන්න එපා. දැන් බලන්න කට්ටිය අපේ ඉස්සරහම යන්න අපේ ඇත්තටම ගියොත් කැප්ටන්. එයා තමයි ඉස්සරහම දැන් නගින්නේ. එයා ඔයගොල්ලන්ට පේනවා තියා දැන් අර මොකද ඕරගන්නේ වැලි වගේ. අන්න ඒක දාලා දැන් එයා දැන් නගින්න තමයි ලෑස්ති වෙන්නේ. යාර නේද බලන්න. දැන් වැලි වල දාලා ඉතලෝ නගින්න තියලා අර ඔයගොල්ලෝ අර ආටෝනේ ඇල්ලගෙනද නැත්තම් හරියාලුවනේ දැන් අපි ඉන්නේ මෙච්චර වෙලාවක් හත්ත කාගෙන නැගපු ගැරන්ඩි ඇල්ලේ මුදුනේව. දුනින්ද ඔයා පටන් ගන්න. ඇත්තටම කියන්න තියෙන්නේ මෙහෙම සීන් එකක්. ඒතර අන්න අරහේ ඉඳන් තමයි මේ දියැල්ල ගලාගෙන එන්නේ. ගලාගෙන ඇවිල්ලා මෙතනින් තමයි කෙලින්ම පල්ලෙහාට එළවගේ වැටෙන්නේ. ඔය ඇත්තටම කියනවා නම් අපි දිය උල්පත හොයාගෙන ගියා. අපිට යන්න අමාරුයි. ඒක ඉතාමත්ම දුෂ්කර ගමනක්. මොකද අඩිපාරක්වත් නැහැ. කිසිම කෙනෙක් ගිහිල්ලා නැහැ. ගොඩක් දුරට යන්න දිනන ඈත පේන මිරාච්චර පෙන්වන්න ඈත පේන කඳුපන්තිය. ඒ කඳුපන්තියෙන් තමයි මේක පටන් ගන්න. අපිට එන්න යන්න අඩිතාමත්ම අමාරුයි. ඒක නිසා අපි පුළුවන් තරමක් දුර ගියා ඔයාලට ඒක පෙන්වන්න. නමුත් අපිට ඒක කරගන්න අමාරුයි. අපි උදේට ආය වුණා. ඒක අමාරු ගමනක් නිසා අපිට විදියට වීඩියෝ කරගන්න බැරි වුණා. කොහොමද අපි ඔයාලට ඊයල්ලේ නැත්නම් වීඩියෝ එකක් ගෙනාවා. Thank you.